Hi friends, ඉතින් මේ ඔයාලා එකතු වෙලා තියෙන්නේ අපේ DBMS questions video series එකේ 24 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ 24 වෙනි වීඩියෝ එකේදී අපිට sub queries ඒ වගේම join queries පාවිච්චි කරලා අපේ tables වල තියෙන data search කරගන්න හැටි තමයි පෙන්වන්න තියෙන්නේ. ඉතින් මේකේ descending සහ ascending orders වලට data search කරන්න තියෙනවා. ඒ වගේම between කියන keyword එක පාවිච්චි කරන්නේ කොහොමද කියලාත් පෙන්වන්න තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන question එක, question set 24 එක. ඉතින් මේකත් අපේ 16 වෙනි question එකේදී අපි හදාගන්න database එකෙන්මයි අහලා තියෙන්නේ. ඉතින් මම question හතර මුලින්ම කියවන්නම්. Find out the details of the student who got the lowest marks in the subject of science in the second term examination and the class in which he is studying. Second question එක, arrange the marks obtained by all the students for the science subject held on 2020 3rd 15 in ascending order. Third question එක, find information of all students who obtained marks between 40 and 80 in the mathematics subject of examination held on 10th of July 2020. Fourth question එක, arrange the above result in descending order. ඉතින් මේ විදිහේ questions හතරක් තමයි අපිට හම්බ වෙලා තින්නේ. ඉතින් අපිට join queries සහ sub queries පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ questions හතර කරගන්නේ කියලා.
හරි ඉතින් මේ විදිහට මම කෝඩ් එක ලියාගෙන ඉවරයි. දැන් අපි කෝඩ් එක ලියාගෙන තියෙන කොයි විදිහද කියලා බලමු. ඉතින් මම මුලින්ම කෝඩ් එකක් ලියාගෙන තියෙනවා min mark එක හොයාගන්න. ඉතින් මේ min mark එක හොයාගෙන ඉතින් second term එකෙන් science subject එකට අදාළ min mark එක තමයි හොයාගන්නේ. එතකම අපි ස්ටුඩන්ට් ගේ ටේබල් එකකින් ස්ටුඩන්ට් ගේ විස්තර ටික ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් ටික ගන්නවා. විශේෂයෙන්ම ක්ලාස් නේම් එක ගන්නවා. ඉතින් ක්ලාස් නේම් එක ගන්න ඉන්නේ ස්ටුඩන්ට් ටේබල් එකට අපේ ක්ලාස් කියන ටේබල් එක ජොයින් කරගන්නවා. ඉන්න ජොයින් එක පාවිච්චි කරලා ඊට පස්සේ අපි ස්ටුඩන්ට් ගේ ඉන්ඩෙක්ස් නම්බර් එකකින් තමයි ස්ටුඩන්ට් කවුද කියලා හොයාගන්නේ. ඉතින් ස්ටුඩන්ට් නම්බර් එක සමාන තැනින් තමයි අපි රෝ එක ගන්න. ඉතින් ස්ටුඩන්ට් ගේ ඉන්ඩෙක්ස් නම්බර් එක හොයාගන්නවා. එතනින් පස්සේ තියෙන කෝඩ් එකකින් ඉතින් මේ කෝඩ් එකේදී student exam mark record කියන table එකෙන් තමයි student ගේ index number එක ගන්න. ඉතින් student exam mark record කියන table එකට subject table එකයි exam term table එකයි join කරගෙන තියෙනවා. ඉතින් ඒ කෝඩ් එකේදී අපි check කරලා බලනවා exam term table එකේ term name එක සහ subject name එක science වෙන එක. ඒ වගේම ඒකේ marks කියන column එකේ අඩුම mark එක තියෙන එක තමයි හොයාගන්න ඕනේ. ඉතින් මේ අඩුම මාර්ක් එක මොකක්ද කියලා හොයාගන්න අපි වෙනම කෝඩ් එකක් ලියාගත්ත අඩුම මාර්ක් එක හොයාගන්න. ඉතින් මේ දෙකේ මේ සබ්ජෙක්ට් එකයි ටර්ම් එකයි අනුව අඩුම මාර්ක් එක හොයාගන්නවා. ඉතින් අපි මේ කෝඩ් එක එක්සිකියුට් කරලා බලමු. ඉතින් මේ විදිහේ error එකක් අපිට බලා ගන්න පුළුවන්. student.class id line 2 එකේ එකක් නැහැ කියලා තියෙනවා. අපි student table එක බලමු. student table එකේ class id කියලා එකක් තියෙනවා. class table එක class id කියලා එකක් තියෙනවා. invincible එකක් අඩුයි. ඒක තමයි error එක අපේ. ඉතින් මම තමයි එකක් දාගත්තා. ඊට පස්සේ class name. හරි ඉතින් දැන් කෝඩ් එක එක්සිකියුට් කරගත්තට පස්සේ මේ විදිහට අපේ කෝඩ් එක එක්සිකියුට් කරලා අපිට අවශ්‍ය රිසල්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි අපේ පළවෙනි ක්වෙස්චන් එකට අදාළ ආන්සර් එකට කෝඩ් එක ලියාගත්ත විදිය. ඉතින් සවුත් කෝඩ්ස් තියෙනවා, ජොයින් කෝඩ්ස් තියෙනවා. ඒ වගේම min කියන ෆන්ක්ෂන් එක අපි පාවිච්චි කරලා තියෙනවා. ඉතින් අපි බලමු අපේ second question එක කොහොමද කරගන්නේ කියලා. second question එකේදී arrange the marks obtained by all the students for the science subject held on 15 March 2020 in ascending order. ඉතින් ascending order එකට කෝඩ් එක ලියා ගන්න විදියත් මේ question එකේ බලන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට කෝඩ් එක ලියා ගන්න පටන් ගන්නවා. සිලෙක්ට් කරගන්න ඕනේ marks කියන column එක. student exam mark record කියන table එකෙන් තමයි අපි marks ටික අරගන්නේ. අපි වෙහායකදී check කරලා බලන්න ඕනේ මොකක්ද condition එක කියලා අපිට අවශ්‍ය වෙන. ඉතින් subject id එක check කරගන්න ඕනේ. ඒ වගේම අපිට exam date එක check කරගන්න ඕන වෙනවා. ඉතින් මෙතනදී මම sub queries පාවිච්චි කරනවා. sub query ලියන bracket එකක් දාගත්තා. ඊට පස්සේ and අපිට ආයි චෙක් කරන්න ඕනේ exam ඊට පස්සේ අපිට ascending order එක තමයි ඕනේ. ඉතින් මම order by mark කියන column එක තමයි අපි order කරගන්නේ.
ඇසෙන්ඩිං හින්දා ASC කියලා දාගන්නවා. ඊට පස්සේ අපේ කෝරික ඉවරයි. ඉතින් මම මෙතනදී අපිට ඕන සබ් queries දෙක ලියා ගන්න තමයි දැන් හදන්නේ. select කරගන්න ඕනේ subject id එක. subject table එකෙන් ඊට පස්සේ condition එක where subject name එක equal වෙන්න ඕනේ science කියන එකට. හරි ඉතින් ඒ කෝරිය ඉවරයි. ඊට පස්සේ අපිට තියෙනවා තව සබ් කෝරිය එකක්. ඉතින් අපි ඒකත් ලියා ගමු. ඒකත් ලියා ගන්නවා මේ විදිහට select. අපි ඒකෙදි term id එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. term id එක from exam term කියන table එකෙන් තමයි අපි අරගන්නේ. ඉතින් ව්‍යායකේදී condition එක අපි check කරලා බලනවා. term name එක equal වෙන්න ඕනේ. sorry exam date එක. exam date එක මෙතන exam date එක equal වෙන්න ඕනේ. මෙන්න මේ date එකට ඉතින් අපේ query එක දැන් ලියාගෙන ඉවරයි. ඉතින් අපිට පුළුවන් දැන් මේක execute කරලා බලන්න. sub queries දෙකක් තියෙනවා. exam term id එක හොයාගන්න සහ ඒ වගේම subject id එක හොයාගන්න. ඉතින් මේ ටිකේ අපිට හම්බෙන result එක mark කියන column එකේ ascending order එකට තමයි අපිට හම්බෙන්නේ. මොකද අපි order by mark ASC කියලා දාගෙන තියෙනවා. ඉතින් අපි මේක execute කරලා බලමු. ඉතින් අපිට මේ විදිහට අපේ marks ටික ascending order එකට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට තියෙන්නේ අපේ third question එක find information of all the students who obtained mark between 40 and 80 in the mathematics subject of the examination held on 10th of September 2020. ඉතින් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් මේක කරගන්න පුළුවන් අපිට අපේ කලින් query එක පොඩ්ඩක් වෙනස් කරලා අපේ කලින් question එකේ තිබිච්ච query එක. ඉතින් මම මේ query එක මේ විදිහට අරගන්නවා. ඉතින් මේ විදිහට අපේ කලින් query එක අරගත්තා. ඉතින් මේ query එකේ පොඩි විස්තර ටිකක් edit කරලා අපිට පුළුවන් මෙන්න මේ අපිට third question එකේ තියෙන විදිහට අවශ්‍ය answer එක අරගන්න. ඉතින් අපිට student ගේ details කිව්වම index number එක, first name, last name මේ විස්තර ටික ඕන වෙනවා. class name එකත් ඕනේ. ඊට පස්සේ student table එකකින් ඒ ටික අරගන්නවා. ඊට පස්සේ අපේ class කියන table එක inner join කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් student ව්‍යායකෙන් check කරලා බලන්න පුළුවන් student කවුද කියලා. ඉතින් මේක check කරගනිද්දී අපි sub query එකක් පාවිච්චි කරලා මේ විදිහට ලියාගෙන තියෙනවා. ඉතින් මේකේ අපිට marks between 40 and 80 විදිහට තමයි ඕනේ. ඉතින් මම මෙතන මෙන්න මේ තියෙන query එක අයින් කරගන්නවා. ඉතින් මට පුළුවන් මෙතනදී මේ ඔක්කොම ටික අයින් කරගෙන අපේ සබ්ජෙක්ට් එකට අදාළ මාර්ක්ස් කෙලින්ම චෙක් කරලා බලන්න. මෙතනදී මාර්ක් between අපිට අවශ්‍ය මාර්ක්ස් දෙක තමයි 40 and 80 කියන්නේ. ඉතින් 40 and 80 අතර 40 and 80 අතර ඕනේ හින්දා මම මේ විදිහට කෙලින්ම student exam mark record table එකේ mark එක between 40 and 80 කියලා හදාගත්තා. ඉතින් අපිට ඕන subject එක වෙන්නේ mathematics. ඉතින් mathematics කියලා ඒකත් හදා ගන්නවා. ඊට පස්සේ අපිට check කරන්න තියෙන්නේ term name එකක් නෙමෙයි exam date එකෙන්. ඉතින් මම මෙතකට exam date එක කියලා මෙතන හදා ගන්නවා column එකේ. ඒ වගේම අපිට අවශ්‍ය date එක දෙනවා 7/10 කියලා. ඉතින් හරි අපේ query එක දැන් ලියාගෙන ඉවරයි. ඉතින් මේ query එකේ
අවුට්පුට් එක විදියට. එහෙම නැත්නම් මේක රන් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ දවසේ එක්සෑම් තිබිච්ච එක්සෑම් එකේ මැතමැටික්ස් කියන සබ්ජෙක්ට් එකට 40 සහ 80ත් අතර ලකුණු ගත්ත කට්ටිය කවුද කියලා ඒ කට්ටියගේ සම්පූර්ණ විස්තර අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපිට අපේ third question එකේ answers ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. උගරි එක අපි ලියාගත්ත විදිය. ඒ වගේම අපිට fourth question එකේදී කියලා තියෙන්නේ arrange the above result in descending order කියලා. ඉතින් මේක descending order එකට හදා ගන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපිට කෙලින්ම order by කියන එක add කරගන්න පුළුවන්. අපි mark කියන එකකින් තමයි order කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේක copy කරගන්නවා. order by mark ඊට පස්සේ අපිට පුළුවන් DESC කියලා add කරගන්න. එතකොට අපිට descending order එකට තමයි මේ ටික එන්නේ. ඉතින් මේ විදිහට add කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ descending order එකට අපේ තියෙන result එක අපිට අරගන්න පුළුවන් වුණා. එහෙම නැත්නම් අපිට පුළුවන් descending order එකට මේ student ලගේ descending order එක ගන්න. එතකොට අපිට කරන්න තියෙන්නේ මේක අයින් කරගන්නවා. මෙතනින් අපි එලියෙන් දාගන්නවා වෙනම order by එකක් order කරගන්න ඕනේ. එතකොට student ගේ index number එකකින් order by index number DESC කියලා. එතකොට මේ තියෙන order එක අනිත් descending order එකට එනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ විදියට. ඉතින් මේ විදියට තමයි අපේ question set 24 එක ඉවර වෙන්නේ. ඉතින් අපි බලමු 25 එකේදී මොන වගේ ටාස්ක් එකක්ද මොන වගේ ක්වෙස්චන් එකක්ද අපිට හම්බ වෙන්නේ කියලා.